මං ලබා දෙන්නම් පසු සාජන් බණ්ඩාර. අද ලබා දෙන්න ඊයේත් කිව්වා ෆැක්ස් ලබා දෙන්න ලබා දුන්නේ නෑ. ලබා දෙන්න. බණ්ඩාර. මොනවද අද ආපු පැමිණිලි? සර් අද පැමිණිලි කීපයක්ම ආවා. ගෑනු කෙනෙක් පැමිණිල්ලක් දැම්මා සර්, මේ එයා හැමදාම හෝදලා වැලට දාන යට ඇඳුම් ටික නැති වෙනවා කියලා. මොනවද ආයිසේ මේ පැමිණිලි? බලන දවස පටන් ගන්නකොටම ජංගි ප්‍රශ්නයක්. ඒකත් ඇත්ත සර්. අනිත් එක ගෑනු උදවිය දැනගන්න ඕනේ තමන්ගේ යට ඇඳුම් ටික පරිස්සම් කරගන්න. කොහෙද පාර යන හැම එකටම පේන්නේ ඕක ගිහිල්ලා දානවා වැලි. තව මොනවද ආපු පැමිණිලි? සර් මේ තව පැමිණිල්ලක් ආවා සර්. ඒකත් මේ ගෑනු කෙනෙක් තමයි දැම්මේ. එයා කියනවා සර් මේ එයා හැමදාම මිදුල අතු ගානකොට එහා ගෙදර මිනිස්සු හොරෙන් බලන් ඉන්නවා කියලා. බලන ඕයි මේ ගෑනු නිසා අපිට වෙන රාජකාරියක් කරන්න වෙන්නේ නෑ. අනිවාර්යයෙන්ම ඔය ගෑණි නයිටි ගහගෙන ඉන්නේ. මේ මේ සර් කොහොමද සර් ඒක දන්නේ? මම දන්නේ නැද්ද අයිසේ? ඇයි දැකලා නැද්ද? චූන් පාන් ගන්න එන්නේ නයිටි එක ගහගෙන. මාළු ගන්න එන්නේ නයිටි එක ගහගෙන. ගෙදර මිනිස්සුන්ට එපා වෙන අහන්නත් දෙයක් දෝයි. ඕක දැකලම එපා වෙලා. ඒක නම් ඇත්ත සර්. තව එක පැමිණිල්ලක් තියෙනවා සර්. මේ ඒක නම් දැන් මේ හස්බන්ඩ් සර්. හස්බන්ඩ් මොකද්ද ඒ? සර් මේ එයා කියනවා සර් මේ එයා ඔෆිස් ගිහිල්ලා ගෙදර ආවම වයිෆ් ඇඟට පනිනවා කියලා. කෑ ගහනවා කියලා. අනිත් එක සර් මේ අහගෙන ඉන්න බැරි වචන කියලා බනිනවලු. කෝ බලන්න. අයිසි මේ හස්බන්ඩ් නේ බැනලා තියෙන්නේ. නෑ සර්. එහෙනම් මේ පුරුෂ වචනෙන් බනිනවා කියලා ලියලා තියෙන්නේ? කෝ බලන්න සර්. සර් මේ සෝරි සර් පොඩ්ඩක් වැරදිලා. පුරුෂ වචනේ නෙවෙයි සර්. පරුෂ වචනේ.